හලෝ, කොහොමද කට්ටිය? මං මේ ඕඩර් එකේ කරන්නේ මිනි ජාර් කැන්ඩල්ස් ටිකක්. ඒක ඒ කස්ටමර් මගෙන් රික්වෙස්ට් කරා මේ විදිහට ප්‍රිසර්ව් කරපු ෆ්ලවර්ස් ඇඩ් කරලා එයාට තව පර්පල් ටච් එකක් ඕනේ කියලා කිව්වා රිබන් එකකින්. ඒක නිසා මං පර්පල් රිබන් එකකින් බෝ එකක් දැම්මා. ඒ වගේම මං මේකට ෆ්‍රේග්‍රන්ස් එකක් ඇඩ් කරලා තියෙන්නේ කැන්ඩි ෆ්‍රේග්‍රන්ස් එකක්. ඒක ඇත්තටම හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම මේ ජාර් එක සාමාන්‍යයෙන් අඟල් 2ක් වගේ උස තියෙන පුංචිම ජාර් එක. කැන්ඩල්ස් වලට පාවිච්චි කරන්න පුළුවන් පොඩිම සයිස් එකේ ජාර් එක. ඔයගොල්ලන්ටත් මේ වගේ මොනවා හරි ඕඩර් කරගන්න ඕන නම් මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මගේ නම්බර් එක මගේ ප්‍රොෆයිල් එකේ බයෝ එකේ මං දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඕන විදිහට ඇත්තටම මං මෙතන යූස් කරලා තියෙන්නේ ප්‍රිසර්ව් කරපු බේබීස් බ්‍රෙත් ෆ්ලවර්ස්. ඔයගොල්ලන්ට කැමති වෙන මොනවා හරි ෆ්ලවර් එකක් තියෙනවා නම් ඒ විදිහට මට කියලා ඔයගොල්ලන්ට කස්ටමයිස් විදිහට කරගන්න පුළුවන්. ඒ වගේම මේ වැක්ස් එකට ඔයගොල්ලන්ට ඕන කලර් එකක් ඇඩ් කරලා වුණත් මට කියලා හදාගන්න පුළුවන් මේ වගේ ජාර් එකක්. අර මම සයිඩ් එකෙන් ලයිට් අප් කරලා තියෙන්නේ මං මේ විදිහට හදපු කැන්ඩල් එකක්. ඒක ඇත්තටම ලයිට් පින්ක් ටච් එකකට තමයි මං වැක්ස් එක හදලා තියෙන්නේ. මේවා වුණත් ලයිට් අප් කරාම ඒ වගේ අවුට්ලුක් එකක් තමයි එන්නේ. Thank you. Have a nice day. මොන හරි ඕන නම් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාන්න. මගේ නම්බර් එක තියෙනවා බයෝ එකේ. Thank you. Bye bye.